සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට. අපි ඉස්සර හරි බයයිනේ බෝ වෙන රෝග කියනකොට. හැබැයි අද වෙනකොට අපිට බෝ වෙන රෝග වලට වඩා බෝ නොවන රෝග වලට බය වෙන්න සිද්ධ වෙලා තියෙනවා. මොකද අද වෙනකොට අපේ මේ සමාජේ වැඩිපුරම තියෙන්නේ බෝ නොවන රෝග. ඒ කියන්නේ දියවැඩියාව, අධි රුධිර පීඩනය, කොලෙස්ටරෝල් වැඩිවීම, පිළිකා මේ වගේ රෝග. ඉතින් මේකට ප්‍රධානම හේතුවක් වෙලා තියෙන්නේ අපේ ආහාර රටාවේ තියෙන වැරදි අඩුපාඩු. අපි ඉතින් හරි කාර්යබහුලයිනේ. ඉතින් මේ කාර්යබහුලකමත් එක්ක අපිට අපේ සෞඛ්‍ය හරි ඉක්මනට මග ඇරෙනවා. ඉතින් ඒ හින්දාම තමයි ගොඩක් වෙලාවට අද මේ අපේ සමාජයේ දියවැඩියාව, අධි රුධිර පීඩනය ඔය වගේ රෝග මේ ගොඩක් බහුල වෙලා තියෙන්නේ. ඉතින් සුවවර්ධනී එක්ක මම බලාපොරොත්තු වෙනවා කතා කරන්න අපි කොහොමද අපේ ආහාර රටාව, අපේ සෞඛ්‍ය හරි විදිහට පවත්වා ගන්නේ මේ කාර්යබහුල ජීවන රටාවත් එක්ක කියලා. ඉතින් දිගටම රැඳෙන්න සුවවර්ධනී එක්ක චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. අපි කතා කරමු ඔයාට මග ඇරෙන සෞඛ්‍ය කාර්යබහුල ජීවිතෙත් එක්ක කොහොමද මග ඇරෙන්නේ නැතුව අත් ඇරෙන්නේ නැතුව තියාගන්නේ කියලා.